Hi guys, ඔයාලා මේක තුල ඉන්නේ appson.lk YouTube channel එකත් එක්ක. ඉතින් අද මම ගෙනාවේ WhatsApp ගැන තවත් වීඩියෝ එකක්. ඔයා මම මේ WhatsApp playlist එකක් තියෙනවා වෙනම. ඒක පොඩ්ඩක් ගිහින් බලන්න. මගේ WhatsApp tips ගැන කියලා දීලා තියෙනවා. ඒකේ backup වෙන විදිහ හැමදේම වීඩියෝ මම දාලා තියෙනවා WhatsApp ගැන. ඉතින් appson.lk WhatsApp කියලා search කරාම YouTube එකේ ඔයාලට බලන්න පුළුවන් WhatsApp වීඩියෝ මම දාලා තියෙන WhatsApp වීඩියෝ වල තියෙන. ඉතින් අරනේ මම අද ඔයාලට ගෙනාවේ WhatsApp එකේ අලුත්ම ටිප් තුනක් අලුත් ටික කාලයක් පාරම මම අලුතෙන් YouTube channel හදපු ඉඳලා මම අලුත්ම කියලා කිව්වේ ටික දවසක් යනවා මේක මේ ෆීචර්ස් ඔය හම්බිලා ඉතින් යන නොදන්න කට්ටිය තමයි මම මේ දේවල් කියලා දෙන්නේ දන්න කට්ටිය නෙමෙයි ඉතින් යන අපි බලමු මොකද්ද මේ WhatsApp කරා යන ටිප්ස් තුන අලුතෙන්ම ඇවිල්ලා තියෙනවා ඉතින් අනිවාර්යයෙන් මාව subscribe කරලා තියාගන්න හැබැයි බෙල් එකේ ක්ලික් කරන්න එතකොට තමයි මම දාන අලුත්ම වීඩියෝ notification එක විදිහට ගෙන ගන්න පුළුවන් ඉතින් යන අපි බලමු වැඩි කතා නැතුව අපි යමු අද වීඩියෝ එකට ඔයාලා මුලින්ම WhatsApp එක ඕපන් කරගන්න ඊට පස්සේ අද කියලා දෙන පළවෙනි ටිප් එක තමයි ඔයාලා WhatsApp එකේ ඔයාලට සමහර group ඇති සමහර කට්ටිය ඇති ගොඩක් groups තමයි groups ඇති ඔයාලට අවශ්‍ය ෆොටෝ වීඩියෝ ඒගොල්ලෝ ෂෙයා කරගත්තාම ඔයාගේ ෆෝන් එකේ සේව් වෙනවා. ඒක සේව් වුණාට පස්සේ ගොඩක් දුරට අසභ්‍ය දේවල් අසභ්‍ය ෆොටෝස් වගේ ෆෝන් එකේ කොහේ ගැලරියේ සේව් වුණාට පස්සේ කවුරු අම්මා තාත්තා නංගි මල්ලි කවුරු ෆෝන් එක අරගෙන නිකන් හරි ඔය දෙයක් දැක්කොත් ඔයා ගොඩාක් අවස්ථාවකට ලක් වෙනවා. ඉතින් යාළුවෝ මම අද මේ දෙයට ඔයාලට මේ WhatsApp වලින් දෙන සොලියුෂන් එකක් කියලා දෙන්න යන්නේ පළවෙනි ටිප්ස් එක ගැන. ඔයාලට තියෙන මොකක් හරි group එකේ හෝ මොකක් හරි ඔයාලට තියෙන ලයික් නැති ෆොටෝ වීඩියෝ වෙන group එකක් හරි chat එකක් හරි තියෙනවා ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඒ අවශ්‍ය කෙනාගේ ඒ group එකට මෙන්න මේ විදිහට ක්ලික් කරලා මෙන්න මෙතන යාගේ නම උඩ ක්ලික් කරන්න ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා ඒකෙන් මෙතනින්ම පල්ලෙහාන් තියෙන ඔයාලට පේන ඇති media visibility කියලා ඔයා එන්නේ ඒක උඩ එකපාරක් ක්ලික් කරන්න එතන ඩිෆෝල්ට්ම දීලා තියෙන yes කියලා ඔයාලට යාගේ ෆොටෝ වීඩියෝ කිසිම දෙයක් එන්නේ නැති වෙන්න සේව් වෙන්නේ නැති වෙන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් no කියලා දෙන්න no කියලා දීලා okay කියලා දෙන්න ඊට පස්සේ ඔයාලට යාගින් එන WhatsApp ඔයාලා එවන WhatsApp වීඩියෝ එතනින් ගියාම ෆොටෝස් කිසිම දෙයක් all for gallery වල සේව් වෙන්නේ නැහැ හරි අපි යමු දෙවෙනි ටිප්ස් එකට දෙන ටිප්ස් එක තමයි ඔයාලා දන්නේ නැති මෙන්න මේ මෙතන තියෙන මයික්‍රොෆෝන් එක වගේ වොයිස් රෙකෝඩ් එකක් යවන්න ඕන වුණොත් ඔයාලා මෙතනින් ඔයා මොකක් හරි දෙයක් රෙකෝඩ් කරනකොට ඔයාලට බෑ ඒක හදිස්සියවත් ඔයාලා මොකක් හරි දෙයක් වැරදුනොත් එක්ක ඔයාලට ඒක නවත්ත ගන්න මොකවත් ඔයාලට කරගන්න බෑ ඔයාලට එතන ගමන් ඒක කෙලිම සෙන්ඩ් වෙනවා ඔයාලට මේක අතරින් නැතුව ඉන්න පුළුවන් කරන්න අපි බලමු ඒක ඔයාලට ඔයාගේ රෙකෝඩින් එක මොකක් හරි වැරද්දක් අඩුපාඩුවක් වෙලා තියෙනවද කියලා ආයෙ ඔයාලා නැවත අහන්න බෑ. ඒක අහන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. මෙන්න මේ විදිහට එකපාරක් බැක් වුණාට පස්සේ ඔයා නැවත මෙන්න මෙතන රෙකෝඩින් එක යවපු එකට ආයෙ මෙන්න මේ විදිහට ලොක් වෙනවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ඒක ෆෝස් වෙලා එහෙම නැත්නම් නතර වෙලා තියෙනවා කරපු රෙකෝඩින් එක. ඔයාලට ඕන නම් මේක මෙන්න මේ විදිහට කරලා නැවත අහන්න පුළුවන් මෙතනින්. අහලා ඔයාලට ඒක යවන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මෙතන ඩස්ට්බින් බකට් එකක් එහෙම නැත්නම් කුණු බකට් එකක ඩිලීට් අයිකන් එකක් තියෙනවා. ඒක උඩ මේ විදිහට එකපාරක් ක්ලික් කරපුවා ඒක ඩිලීට් වෙලා යනවා. ඉතින් යාළුවනේ මම කියලා දුන්න දෙන ටිප් එක තමයි ඒක. එන යාළුවෝ අපි යමු තුන්වෙනි ටිප්ස් එකට. තුන්වෙනි ටිප්ස් එක තමයි අහලා ඇති සමහරකට ලොකේෂන් ෂෙයා කරනවා මේ සම්බන්ධව දන්න අයත් ඇති නැති අයත් ඇති. ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවෙකුට ඔයා ඉන්න තැන හෝ ඔයාගේ යාළුවට ඔයා ඉන්න තැන හෝ බලා ගන්න පුළුවන් හදිසියෙව ඔයාට යන පාරක් හෝ මොකක් හරි හොයාගෙන වැරුවියොත් ඔයාට පුළුවන් ඔයා ඉන්න තැන ඔයාගේ යාළුවට ලොකේෂන් එක ෂෙයා කරලා ඔයාට පුළුවන් යාළුවා ළඟට ගෙන්න ගන්න. ඉතින් යාළුවනේ ඒ වගේ ඔප්ෂන් එකක් මේ WhatsApp හරහා දීලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන් මේ සර්ච් බාර් එකේ යටින්ම තියෙනවා
ක්ලිප් එක අයිකන් එකක් ඒ කියන්නේ ෆයිල් ක්ලිප් එක වගේ අයිකන් එකක් ඔයාලට මෙන්න මෙතනින් ඒක උඩ මෙන්න මේ විදිහට එකපාරක් ක්ලික් කරන්න. ඔයාලට ඊට පස්සේ මෙන්න මේ වගේ ටැබ්ස් වගේක් තියෙනවා ඩොකියුමන්ට්ස් කැමරා ගැලරි ඔඩියෝ රූම් ලොකේෂන් කන්ටැක්ට් කියලා. මේ වගේ ඔප්ෂන් හතක් ඔයාලට දීලා තිනවා. ඒකෙන් ඔයාලට මෙන්න මෙතනින් පේනවා ඇති ලොකේෂන් කියලා ඔප්ෂන් එකක්. ඔයා ඒක උඩ මෙන්න මේ විදිහට එකපාරක් ක්ලික් කරන්න. ඔයාලට පේන ඇති ක්ලික් කරාට පස්සේ ඔයාලට Google Map එකට ගෙනියනවා. ඔයාලට මෙතනින් ඔයා ඉන්න තැන ඔයාගේ යාළුවට ෂෙයා කරන්න පුළුවන්. ඒ කියන්නේ ෂෙයා කරන්න ඕනේ ඔයාගේ යාළුවට යවන්න ඕන එක්කිනාගේ WhatsApp chat එක ඇතුළට ගිහිල්ලා තමයි මේ දේ කරන්න ඕනේ. මේ විදිහට ගිහිල්ලා ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් share send your country location. ඔයාලට පුළුවන් මේක උඩ මෙන්න මේ විදිහට එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරගම ඔයාගේ location එක යාළුවට share වෙනවා. ඉතින් යාළුවනේ මේක තමයි අද දවසේ ගෙනව තුන්වෙනි ටිප්ස් එක. ඉතින් යාළුවනේ මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් ඔයාලා ලයික් කරන්න. නොදන්න යාළුවෙකුට දැනගන්න ෂෙයා කරන්න. ඔයාගේ අදහසක් තියෙනවනම් පල්ලෙන් කමෙන්ට් කරන්න. මගේ වැරදි මොනවා හරි තියෙනවා අනිවාර්යෙන් ඒකත් පල්ලෙන් කමෙන්ට් කරන්න. මොකද මගේ වැරදි ඔයාලට තමයි පේන්නේ. ඔයාලා දේවල් අනිවාර්යෙන් කමෙන්ට් කරොත් තමයි මට දේවල් හදාගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ වීඩියෝ බලන්නට බොහොම ස්තුතියි. ඔයාලා හැමෝටම එනයි ගිහින් එන්න ඔයාලා හැමෝටම සුබ දවසක්.